සුබ දවසක් වේවා සියලු දෙනාට. සාදරයෙන් පිළිගන්නවා මගේ YouTube channel එකෙන් ගෙන එන මේ වීඩියෝ එකට. හූනෙක් බිත්තිය දිගේ නැත්නම් සීලිම දිගේ වැටෙන්නේ නැතුව දුවනවා දැක්කම ඔයාට හිතිලා නැද්ද මෙයාලට තියෙන පුදුම සහගත හැකියාව මොකද්ද කියලා? අද අපි බලමු හූනාගේ මේ සුපිරි බලය පිටුපස තියෙන විද්‍යාත්මක රහස මොකක්ද කියලා. හූනාගේ කකුල්වල ඇලෙන දියරයක් හෝ වැකියුම් කප් වගේ දෙයක් නෑ කියලා විද්‍යාඥයෝ හොයාගෙන තියෙනවා. ඇත්තම රහස තියෙන්නේ හූනාගේ කකුල් යට තියෙන පියවි ඇසට පේන්නේ නැති සියුම් කෙදිතිවලයි. හූනාගේ කකුල්වල යටිපතුලේ මේ සියුම් කෙදිති විශාල ප්‍රමාණයක් තියෙනවා. මේ හැම කෙඳිත්තක්ම තවත් කොටස් දහස් ගණනකට බෙදිලා තියෙනවා. මේ කුඩා කොටස් භාවිතා කරමින් ද්‍රව්‍ය මතුපිට සමග සම්බන්ධතා ඇති කර ගැනීමෙන් වැන් ඩර් වෝල්ස් බලය නිර්මාණය කරගන්නවා. හූනට තමාගේ කකුල තියෙන කෝණය වෙනස් කරලා කකුල හා බිත්තිය අතර තියෙන ආකර්ෂණය නැවත නැති කරගන්න පුළුවන්. ඉතින් මේ විදියට හූනට බිත්ති දිගේ ඇවිද යන්න පුළුවන්. මේ වගේ තොරතුරු දැනගන්න අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. වීඩියෝ එක like කරන්නත් අමතක කරන්න එපා..